අනේ සට සට ගාලා ඌ වටේටම ගහන්න පැතුම් නිසංකද ඔයි. ශ්‍රී ලංකා කණ්ඩායමේ නිත්‍ය ආරම්භක පිතිකරුවාගේ භූමිකාවට පණ දෙමින් ඉතිහාසයේ ප්‍රථම වතාවට ශ්‍රී ලංකා පිතිකරුවෙකු එක් දින තරගයකදී ලබා ගන්නා ප්‍රථම ද්විත්ව ශතකය වාර්තා කරගන්නවා. ඉහළින් පහර එල්ල කරනවා ඩීප් මිඩ් විකට් කලාපයෙන්. ලකුණු 6යි. පන්දුව ස්ථානගත කළා. ලකුණු 4ක් විය යුතුයි. ලකුණු 4 අත් කර ගන්නවා දයාබර ක්‍රීඩා ලෝලී අසන්නනි නරඹන්නනි. ඉතිහාසයේ ප්‍රථම වතාවට ශ්‍රී ලංකා පිතිකරුවෙකු එක් දින තරගයකදී ලබා ගන්නා ප්‍රථම ද්විත්ව ශතකය. නැවතත් බෝල් කිරීම ඉහළින් ඩීප් බැක්වර්ඩ්ස් ස්ක්වයර් කලාපයෙන් ලකුණු 6යි. පැතුම් නිස්සංක 6 පහර සංදර්ශනය. පැතුම් නිස්සංක අවසන් පන්දුව ස්ථානගත කරනවා 4 සීමාව දක්වා ලකුණු 4යි. 6 පහර 4 පහර සංදර්ශනයක නිමාව.